මොකද්ද මල්ලි ප්‍රශ්නේ? හෝන් එක වදින්නේ ඇයි? හෝන් එක වදින්නේ නැහැ. බලමු. ඔයාගේ වාහනේ හෝන් එක වදින්නේ නැද්ද? අද අපිට තියෙන්නේ හෝන් එක වදින්නේ නැති ප්‍රශ්නයක් සාකච්ඡා කරන්න. මේක 1990 නිෂ්පාදිත Honda වර්ගයේ කාර් එකක්. අපි බලමු මේකේ හෝන් එකේ ප්‍රශ්නේ මොකක්ද කියලා. මල්ලේ හෝන් එක පොඩක් ගහන්න බලන්න. ඔව්. මේක තමයි හෝන් එකේ රිලේ එක. අපි ඉස්සර බලමු මේ රිලේ එකේ සප්ලයි එනවද කියලා. ඒක එනවා. එකත් හරි. මල්ලේ හෝන් එක පොඩක් ඔබ. ඊට පස්සේ අපි ෆියුස් එකින් එක චෙක් කරගෙන යනවා. ඒ කරනකොට හැම ෆියුස් එකකම අග්‍ර දෙකටම පොසිටිව් වෙන්න ඕනේ. අපිට එක ෆියුස් එකක් හම්බුණා. මේකේ එක අග්‍රයකට පොසිටිව් වෙන්නේ නැහැ. මම හිතනවා මේක තමයි හෝන් එකේ ෆියුස් එක කියලා. අපි මේක රීප්ලේස් කරලා බලමු. දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් හොඳ ෆියුස් එකක් සහ බර්න් වෙච්ච ෆියුස් එකක්. දැන් අපි කරන්නේ මේ අලුත් ෆියුස් එක මෙතනට සවි කිරීම. මම හිතනවා දැන් හෝන් එක වැඩි හරියයි කියලා. මල්ලේ ගහනවා. හෝන් එකේ ඍණ අග්‍ර දෙක බොඩියට සම්බන්ධ වෙලා ඒ දෙක ග්‍රවුන්ඩ් වෙලා තිනවා. පොසිටිව් අග්‍ර දෙක තමයි මෙහෙම එන්නේ. මෙතන තමයි රිලේ එක තියෙන්නේ. මේක තමයි හෝන් රිලේ එක. මේක වැඩ කරන්නේ මෙතන ඉන්ඩක්ෂන් කොයිල් එක තියෙනවා. මෙතන 85 86 87 30. මෙන්න මෙතන ෆියුස් එක කරහා තමයි බැටරි පොසිටිව් එකට තියෙන්නේ. මේක තමයි ස්ටීරින් වීල් එකට යන්නේ. මේක දැන් සම්පූර්ණ හෝන් එකේ සර්කිට් එක. අපේ ප්‍රශ්නේ වෙලා තිබුණේ අපි ටෙස්ට් ලැම්ප් එක දාලා චෙක් කරලා බලනකොට හෝන් එකට පොසිටිව් එක එන්නේ නැහැ. මේ රිලේ එක වැඩ කරන සද්ද එනවා. ඊට පස්සේ අපි බැලුවා මොකද්ද කියලා ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. රිලේ එක වැඩ කරන සද්දෙට මෙතන ස්ටීරින් වීල් එකේ නෙගටිව් එක ඉන්ඩක්ෂන් කොයිල් එකට ගියාට පස්සේ නෙගටිව් එක එනවා, පොසිටිව් එකත් මෙතනට එනවා. රිලේ එක වැඩ කරනවා. නමුත් හෝන් එකට පවර් පාස් වෙන්නත් මේ ෆියුස් එක බර්න් වෙලා තිබුණේ. අපේ ප්‍රශ්නේ වෙලා තිබුණේ මේ ෆියුස් එක රීප්ලේස් කරපුවා ලෙඩේ හරි ගියා. අද අපි සාකච්ඡා කරේ 1990 වර්ෂයේ නිෂ්පාදිත Honda මෝටර රථයක හෝන් එකක් වදින්න නැති ප්‍රශ්නයක් සම්බන්ධයෙන්. ඕගලගේ වාහනේ හෝන් එක සම්බන්ධයෙන් මෙවැනි ගැටලු තියෙනවා නම් ඕගලන්ට ගෙදරදීම චෙක් කරගන්න පුළුවන්. මේ වගේ වීඩියෝස් බලන්න අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. වාහන ඕනෑම වෙලාවක කාර්මික දෝෂයට ලක් වෙන්න පුළුවන්. ඕගොල්ලන්ගේ වාහනය බේරුල හරහා යන ඕනෑම වෙලාවක කාර්මික දෝෂයට ලක් වුණොත් පැය 24 පුරාවට ඕගොල්ලන්ට සේවාව දෙන්න අපි සූදානම්. ලකී මෝටර්ස්. අමතන්න 071 5 6 5 0